ආයිබෝවන් සියලුම දෙනාව ගොඩක් සාදරයෙන් පිළිගන්නවා නවෝදය ටෙක් වලින් ගෙන තවත් අලුත් මලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා thumbnail එකේ දකින්න ඇති. ඉතින් ඔයාලා කොහොමද ඔයාලගේ PC එකට අවශ්‍ය කරන softwares එහෙම නැත්නම් apps එහෙම එකම වෙබ්සයිට් එකකින් free download කරගන්න කියලා මෙතනදී මේ වෙබ්සයිට් එකේ දීලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම open source softwares විතරයි. ඉතින් ඔයාලට හැම දෙයකටම ගැලපෙන categorize කරලා තියෙනවා මේ softwares ටික මේ site එකේ. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. ඊට කලින් මම මේ වීඩියෝ ගොඩක්ම හදන්න බේස් කරන් තියෙන්නේ නවෝදය YouTube channel subscribe 100 achieve කරාට giveaway වීඩියෝ එකකට. ඉතින් giveaway ගැන මම වීඩියෝ එකේ අන්තිම හැටි කතා කරනවා. ඉතින් ඒ හින්දා දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම giveaway එකේ password එක මම වීඩියෝ එකෙන් කොහේ හරි දානවා අතරමැදදී. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේ password එක බලලා giveaway එක download කරගෙන බලන්න මොනවද තියෙන්නේ කියලා මම පුංචි review එකක් දෙන්නම් මේ වීඩියෝ එකෙන්. ඉතින් මුලින්ම නවෝදය YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න, මේ වීඩියෝ එක like කරන්න, ඔන්න බලන්න share කරන්න, ඔයාලගේ දස් comment කරන්න. ඉතින් අපි වැඩි කතා නැතුව අපේ අද වීඩියෝ එකට යමු. giveaway එක ගැන මම වීඩියෝ එක අතරමැදදී මතක් කරන්නම්. හරි, ඉතින් අපි මුලින් බලමු අපේ tutorial. ඊට පස්සේ මම මැදදී කතා කරන giveaway ගැන. ඉතින් ඔයාලා giveaway ගේ password එක ගැන වීඩියෝ එකේ හොඳින් note කරන් ඉන්න. මේ සයිඩ් එකේ කොහෙන් හරි අතරමැදදී වැටෙන්න පුළුවන් password එක. ඉතින් ඔන්න මම දැන් මුලින්ම කරන්නේ මගේ web browser එකට යනවා. ඉතින් මේක website එකක් නිසා අපිට web browser එකක් අවශ්‍ය වෙනවා. මම web browser මේ සඳහා use කරන මම Brave web browser එකේ use කරනවා. ඉතින් මම මේ විදිහට Brave web browser එක open කරගන්න. ඔයාලට Google Chrome, Microsoft Edge, Firefox, Opera මේ ඕනම web browser එකක් මේ සඳහා use කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට my Brave web browser එක open කරගන්නවා. හරි, දැන් Brave web browser එක open වුණා. දැන් මම මෙතන search කරනවා Ninite කියලා. එතකොට ඔයාලා Google search කරනවා නම් ඉතින් ඔයාලට මෙන්න මේ වගේම සරල interface එකක් තමයි තියෙන්නේ. ඔයාලා use කරන web browser එක අනුව මේ link එක තියෙන තැන change වෙන්න පුළුවන්. මම description වල පහසුව සඳහා ඔයාලා type කරන කම්මැලි වගේ නම් මම පහළ description එකේ link එක දීලා තියෙනවා. ඒක click කරලා කෙලින්ම ඔයාලට මේ site එක launch කරන්න පුළුවන්. ඊට කලින් මේ වීඩියෝ සම්පූර්ණයෙන් බලන්න. ඔයාලට වැදගත් වෙනවා නොදන්න tips එහෙම මේ වීඩියෝ අතරමැදි කියා දෙනවා මම. ඉතින් මම මේ විදිහට Ninite install update multiple at once කියන site එකට යනවා. ඉතින් ඔයාලට පේනවා ටිකක් ලස්සන ඉන්ටර්ෆේස් එකක් නෙමෙයි මේ site එකේ තියෙන්නේ. උනාට ඉන්ටර්ෆේස් එක ලස්සන නැතිව වැඩ ගොඩක් අපිට මේකෙන් කරගන්න පුළුවන්. මේ වගේ ස්ක්‍රීන්ෂොට් එකක් දීලා තියෙනවා අපිට මේක කොහොමද ඉන්ස්ටෝල් කරන්න පස්සාරල ගයිඩ් එකක් දීලා තියෙනවා මේගොල්ලෝ. ඉතින් ඔයාලට මේ site එකේ ටිකක් පහළ යනකොට මේ වගේ තව apps වල icon ටිකක් දීලා මේ වගේ ටික් කරන්න තියෙනවා. අපි ඒ ගැන තමයි බේස් කරගෙන කතා කරන්නේ. ඉතින් ඔයාලට මෙතන සරල ස්ක්‍රීන්ෂොට් එකක් උදලා තියෙනවා. මේක pro version එක. ඉතින් මේ pro version එක දිගට ඔයාලට ගොඩක් softwares මීට වැඩිය softwares බලා ගන්න පුළුවන්. ඉතින් මම free version එක recommend කරනවා. හරි, ඉතින් ඔයාලට pick apps you want කියන site එකේ side එකේ යට බලා ගන්න පුළුවන් categories කරලා තියෙනවා. ඉතින් මේවා තමයි apps. ඔයාලා පුදුම වෙයි මේ තියෙන හැම එකක්ම exe files ඔයාලගේ softwares PC එකට වැඩ කරන කිසිම එකක් වැඩ ගන්න නැත්තේ නැහැ. ඉතින් එහෙම වැඩ ගන්න නැත්නම් අනිවාර්යෙන් comment එකකුත් දාන්න. ඉතින් මේකේ මුලින් බලා ගන්නවා web browsers, messaging, media, runtimes, imaging, documents, මේ වගේ other security, utilities, compress, file sharing, online storage, developer tools කියලා categorize කරලා තියෙනවා. ඉතින් ඔයාලට මම කලින් කරන ඔයාලට web browsers මෙතනින් ගන්න පුළුවන්. messaging software, ඒ කියන්නේ ඔයාලා learning softwares, video conferencing, chatting මේ වගේ softwares බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා නොදන්න softwares මෙතන තියෙනවා. ඔයාලට අත්‍යවශ්‍ය පමණක් මෙතන select කරලා download කරන්න. මම ඒ ගැන ඉදිරියේදී කියා දෙන්නම්. ඉතින් web browsers ගැන කතා කරලා Chrome එක, Opera එක, Firefox, Edge ඔයාලට ඔයාලා මේ වීඩියෝ එක පසු කාලේ නම් බලන්න ඔයාලට මීට වඩා apps බලා ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා මේ වෙබ්සයිට් එක අප්ඩේට් එකත් එක්කලා. ඉතින් ඔයාලට media category එකේ iTunes, VLC player එක, Audacity, Music B එක, Spotify මේ වගේ softwares බලා ගන්න පුළුවන්. Handbrake software එක. ඉතින් මම recommend කරනවා ඔයාලට softwares download කරන්න හොඳම site එකක් කියලා මෙන්න මේ ninite.com site එක.
ඉතින් ඔයාලට රන් ටයිම්ස් එහෙම හොය ඉන්න දෙයක් නැහැ. කෙලින්ම මේ සයිට් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Java run times, Microsoft Net run times. මම කලින් කියපු වීඩියෝස් වල මේ ඕන run time softwares එහෙම මේකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඉමේජින් කැටගරි වලට graphic design වලට අවශ්‍ය කරන ඒවා ඔයාලා අනිවාර්යෙන් Krita වගේ software download කරොත් graphic design වලට Blender අවශ්‍ය වෙනවා. Blender download කරාට ඒකට ඒවා හදාගන්න මේ වගේ Inkscape වගේ Adobe Illustrator සමාන Inkscape ඕන වෙනවා. ඒවා හැමතැනම ඔයාලා search කරගන්න ඕනේ. එතකොට ඔයාලගේ data ප්‍රමාණයත් වැය වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ Ninite site එකෙන් මේවා කෙලින්ම download කරගන්න. එතකොට ඔයාලගේ security එකත් හොඳයි. fake sites වලට යන්නේ නැතුව. ඉතින් අපි එකක් කොහොමද download කරන්න කියලා බලමු. ඉතින් මම මෙතනින් notepad++ software එක download කරන්න අද බලාපොරොත්තු වෙන්නේ. ඊට කලින් අපි මේ වගේ දේවල් ටිකක් කතා කරලා ඉමු. ඉතින් ඔයාලට මේවා ලේසියෙන්ම download කරන්න පුළුවන්. virus guards එහෙම දීලා තියෙනවා. මේ වගේ ඔයාලට වැදගත් වෙන හොයාගන්න අපහසු virus guards දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන සම්පූර්ණයෙන්ම කලින් ගාවේ open source softwares තමයි දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට compress softwares තියෙනවා WinRAR 7zip pzip වගේ ඒවා. online storage එකක් තියෙනවා Dropbox, Google Drive, OneDrive මේ වගේ ඒවා. ඉතින් document site එක Fox Reader එක දීලා තියෙනවා, LibreOffice දීලා තියෙනවා, Qt PDF එක දීලා තියෙනවා, Sumatra එක දීලා තියෙනවා, OpenOffice එක දීලා තියෙනවා. ඉතින් මේවා අප්ඩේට් වෙන්න පුළුවන්. මම කලින් කිව්වා වගේම අපි දැන් බලමු කොහොමද මේක එකක් download කරන්න කියලා. ඉතින් ඔයාලට මේවා එකවර කිහිපයක් download කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට select කරලා ඔයාලට ඕන තරම් මේක select කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. මේ විදිහට ඕන කැටගරි එකකින් ඕන එක select කරලා download කරන්න පුළුවන්. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ notepad එක කොහොමද download කරන්න කියලා. ඉතින් ඔයාලා මෙන්න මේකක් select කරාට පස්සේ මේ විදිහට select කරන්න අවශ්‍යතාව දුන්නාට පස්සේ මෙන්න මේ වගේ ටිකක් යටදී මේගොල්ලෝ guide කරලා තියෙනවා number 2 විදිහට download and run your custom installer update කියලා. ඉතින් මෙන්න මෙතන තියෙන get to Ninite කියන එක. දැන් මම මෙතනින් මෙන්න මේක දැන් select කරලා තියෙනවා. select කරන්න නැතුව ඉන්න. එතකොට ඔයාලා දැන් මෙතන මොකුත් select කරලා නැහැනේ. එතකොට ඔයාලට මෙන්න මේ get to Ninite කියන එක වැඩ කරන්නේ නැහැ. මෙතන button එක apply වුණාට වැඩ කරන්නේ නැහැ. ඔයාලා මොකක් හරි select කරලා තිබ්බොත් විතරයි මේක වැඩ කරන්නේ. ඉතින් මම නැවත දැන් notepad++ button එක select කරලා get to Ninite කියන උඩ click කරනවා. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ site එකකට එනවා. මේ විදිහට. එතකොට මම දැන් share එක select කරා notepad++ එක select කරා. එතකොට අපේ මේ විදිහට pop up එක එනවා. download කරන pop up එක. ඉතින් ඔයාලට පුළුවන් save දෙන්න. මේ විදිහට. ඊට පස්සේ තප්පරයක්වත් ගින download වුණා. ඔයාලා හිතනවා ඇති මේ වගේ softwares දෙකක් එකවර download කරන්න මෙන්න මේ තප්පරයක් වගේ සුළු කාලයක් දෙන්න. මෙතන fake softwares දීලා තින්නේ නැහැ. මෙතන දීලා තින්නේ customer update එකක් දීලා තින්නේ. මම දැන් ඒක download කරපු location එකට යනවා. ඉතින් ඔයාලට මෙතන දෙකක් බලා ගන්න ඕනේ. මම කලින් open office එකේ download installer file එක. ඉතින් දැන් අපිට අවශ්‍ය වෙන්නේ Ninite notepad and share installer එක. ඉතින් මම දැන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේක ගැන. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේක double click කරලා open කරගන්න. ඉතින් මේක දැන් open කරගත්තාම මෙන්න මේගේ prepare වෙනවා setup එක. මේකට තප්පර කිහිපයකින් පස්සේ ඔයාලට මේක setup එක prepare වෙන බලා ගන්න පුළුවන් මේ විදිහට. නැවත ඔයාලා warning එකක් ආවට පස්සේ ඒක yes දෙන්න. දැන් අපේ softwares දෙක download වෙන්න පටන් ගන්නවා. දැන් තමයි අපේ softwares download වෙන්න පටන් ගන්න. දැන් මගේ notepad++ එක download වෙනවා. ඉතින් මම මේක download කරන වීඩියෝ එක ටිකක් speed up දෙන්න. දැන් මගේ notepad++ එක install වෙනවා. ඔයාලට පේනවා මේ විදිහට මේක prepare වෙලා install වෙන්න පටන් ගන්නවා. මේකට විනාඩියක් විතර යනවා. දැන් අපේ share එක download වෙනවා. මේ විදිහට share එක download ඔයාලට පේනවා ඒ ඉක්මනට notepad++ එකත් install වුණා. download වෙලාම install කරලා දුන්නා. ඔයාලට agree කරන agreements ආවේ නැහැ, errors ආවේ නැහැ. කිසිම ප්‍රශ්නයකින් තොරව මේක download කරලා install කරන්න පුළුවන්. ඉතින් මේකදී ඔයාලා Softonic වගේ site එක use කරනවා නම් pop-ups එහෙම වෙනවා. Opera එක download කරගන්නේ, ඒක virus guard download කරගන්නේ කියලා. ඉතින් මේ Ninite එකේ කිසිම pop-up එකක් එන්නේ නැහැ. දැන් මගේ share එකත් install වෙනවා. දැන් ඒකත් download කරලා install වෙනවා. දැන් අපේ දෙකම install වුණා. ඉතින් දැන් අපේ softwares දෙකම install වෙලා අවසන්. මේක pop-up එක වෙනකන් ඔයාලා කිසිම දෙයක් කරන්න එපා. දැන් අපේ software දෙකම finish වුණා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේක close කරන්න. දැන් අපි මේ දෙක වැඩ කරනවද කියලා බලන්න කලින් හරි අපි දැන් give එකේ පැත්තට ගිහිල්ලාම එමු ඉතුරු ටික කතා කරන්න.
ඔන්න ඉතින් දැන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ giveaway එක ගැන. giveaway එකේ password එක මම කලින් කිව්වා මේ site එක වෙන්න පුළුවන්, මේ site එක වෙන්න පුළුවන්, මේ site එක වෙන්න පුළුවන්, මේ site එක වෙන්න පුළුවන්. මම දාලා තියෙනවා. මුළු වීඩියෝ එකම සම්පූර්ණයෙන් බලන්න. ඉතින් එතකොට ඔයාලා පැහැදිලිව වීඩියෝ එක බැලුවොත් ඔයාලට password එක අනිවාර්යෙන් මිස් වෙන්නේ නැහැ. ඒ වගේම password එකේ letters, capital letters, simple letters, symbols, numbers මේවා හරිය විදිහට type කරලා එතකොට තමයි මේක වැඩ ගන්නේ. ඒ වගේම අපේ giveaway එකේ link එක media file link එක මම දීලා තියෙන්නේ. ඔයාලට ඒක description box එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේ giveaway එකේ ඔයාලට ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන් transitions දීලා තියෙනවා. Photoshop mockup bundle එකක් දීලා තියෙනවා. ඉතින් මේ mockup bundle එක ගොඩක් mockups එහෙම තියෙනවා. ඊට අමතරව subscribe pop-ups කීපයක් දීලා තියෙනවා. මේවා green screen. ඊට පස්සේ transition ටිකත් green screen ටික. ඊට පස්සේ ඔයාලට වීඩියෝ වලට අවශ්‍ය කරන animations එහෙම මම දීලා තියෙනවා. ඉතින් ඒවත් ඔයාලට වැදගත් වෙන. ඊට අමතරව තවත් බොහෝ දේවල් මේ giveaway එකේ මම දීලා තියෙන wallpapers එහෙම wallpapers ගොඩක් දීලා තියෙනවා. ඉතින් ඔයාලගේ desktop එකේ laptop එකේ desktop එකට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් screen එකට දාගන්න පුළුවන් මේ wallpapers ඔයාලට ගොඩක් ලස්සනට desktop එක customize කරලා තියාගන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ විතර ටිකට දැන් අපි යමු. Night කියන මේ site එක ඔයාලා desktop එකට shortcut එකක් ගන්න කොහොමද? ඉතින් මේක tip එක මම කිව්වා කලින් වීඩියෝ එක full වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලා tips එහෙම දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලා edge use කරනවා මෙතන තියෙන ඉරිකැල් තුන Google Brave වගේ use කරනවා මේ ඉරිකැල් තුන click කරාම ඔයාලට කෙලින්ම පුළුවන් edge එකේ නම් create shortcut කියන එක දීලා create කරගන්න. නමුත් මේ වගේ Brave Google Firefox වගේ වුණා නම් මෙහෙම tool එකක් නැහැ. ඔයාලට පුළුවන් මේකට more tools ගිහිල්ලා ඔයාලට මෙතන තව pop-up එකක් කරනවා. ඒකේ create shortcut කියන කොට click කරන්න. එතකොට මෙහෙම වෙනවා. ඊට පස්සේ ඔයාලා මේ tick එක දීලා create කරන්න. එතකොට තප්පර කිහිපයකින් ඔයාලට මෙන්න මේ Ninite කියන එක ඔයාලගේ desktop එකට shortcut එකක් දාගන්න පුළුවන් මේ විදියට. ඉතින් ඔයාලට වෙනවා මම දැන් මේක close කරන්න. දැන් මම browser එකත් close කරන්න. මම දැන් මේක උඩ click කරලා Ninite එක open කරගන්නම්. මෙන්න මේ විදියට ඔයාලට පේනවා. දැන් මම මේක open කරා කිසිම ගැටලුවකින් තොරව වෙනම software එකක් install කරා වගේ. ඉතින් ඔයාලට දැන් පුළුවන් ඔයාලට අවශ්‍ය කරන software එක download කරගන්න. හරි දැන් අපි බලමු අපේ softwares දෙක වැඩ කරනවද කියලා. මම දැන් මුලින්ම notepad++ එක launch කරලා පෙන්නන්න. ඔයාලට පේනවා අපේ notepad++ එක මේ විදිහට superior වැඩ කරනවා. ඉතින් කිසිම ගැටලුවක් නැහැ. හොඳටම වැඩ කරනවා අපේ notepad++ එක. අපි coding එක දීලා බලමු. මෙන්න මේ වගේ සරල coding එකක්. ඔයාලට පේනවා කිසිම ගැටලුවකින් තොරව මේක හොඳටම වැඩ කරනවා. ඔයාලට පේනවා. ඉතින් coding ගැන දැනගන්න ඔයාලට පුළුවන් Nawodya Tech YouTube channel එකේ මේ වෙනකොට videos 4ක් දීලා තියෙනවා. HTML ගැන ඒවා follow කරන්න. ඉතින් මේකත් හොඳට වැඩ කරනවා. අපි මේ වගේ tools එහෙම බලමු. ඉතින් normal විදියට මේක වැඩ කරනවා. හරි දැන් අපි අපේ share එක වැඩ කරනවද බලමු. දැන් අපි මෙතනදී ඔයාලගේ OS එක dual boot කරා වගේ අපි software දෙක dual install කරා එකවර අපේ Ninite use කළා. ඉතින් මම ඔයාලට recommend කරන website එකක් තමයි third party site එකක් තමයි software download කරගන්න. මෙන්න මේ Ninite කියන්නේ softonic නම් මම කිසිසේත් recommend කරන්නේ මොකද ඒකේ pop-ups එහෙම එනවා. ඉතින් ඔයාලට මේ විදිහට share එක බලා ගන්න පුළුවන්. මේක superior extreme recorder එකක්, PDF view එකක්, file upload එකක් වෙනවා. ඊට පස්සේ ඔයාලට මේකේ ඊට පස්සේ graphics site එකත් බලා ගන්න පුළුවන්. හරි අපි දැන් software දෙකක් install කරලා බලුවා. ඉතින් මේ විදිහට තමයි අපි Ninite use කරන්නේ. මොකද ඉතින් මේ වීඩියෝ එක ගැන ඉතින් මම මේ වීඩියෝ එක කතා කරන්නේ කොහොමද ඔයාලගේ PC එකට අවශ්‍ය කරන application softwares එකම site එකකින් open source softwares පමණක් free download කරගන්නේ කියලා කිසිම ප්‍රශ්නකින් ගැටලුවකින් තොරව. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් නැති කියලා. ඒ වගේම giveaway එකේ password එක මේ site එකේ වෙන්න පුළුවන්, මේ site එකේ වෙන්න පුළුවන්, මේ site එකේ වෙන්න පුළුවන්, මේ site එකේ වෙන්න පුළුවන්. මම දාලා තියෙනවා ඒ වගේ giveaway එකේ description link එකත් මම දාලා තියෙනවා description එකේ. ඒ වගේම ඔයාලට අපේ open source video editing video, HTML coding video, ඒ වගේම PC tips and tricks මෙන්න මේ site එකට links වලින් ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට පුළුවන් Nawodya Tech YouTube channel subscribe කරලා Nawodya Tech එකකට එකතු වෙන්න. එතන subscribe කරාම එතන bell icon එක click කරලා all දාලා ගත්තොත් Nawodya Tech එකකින් ගැන මේ වගේ වීඩියෝ විතර නෙවෙයි stream coding video, open source video editing video, ඒ වගේම මේ වගේ වීඩියෝ notification එක ඔයාලා device එකෙන් බලන්න. එහෙනම් මේ වීඩියෝ එක like කරන්න, නොදන්න බලන්න share කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් comment කරන්න, giveaway ගැන තියෙන අදහස් comment කරන්න අමතක කරන්නත් එපා. ඉතින්
මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉදිරියට තවත් ෆොටෝෂූට් ටියුටෝරියල්ස් මම ගේන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. හැමෝටම සුබ දවසක්.